හරියාලුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මදුව කියන YouTube channel එකට. ඉතින් ඔයා වීඩියෝ එකට එනකොට දකින්න ඇති ෆොටෝ කීපයක්. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට කෙටි කාලයක් තුලදී මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න. ඉතින් අපි බලමු කොහොමද ඉක්මනින් මෙන්න මේ ෆොටෝ එක හදාගන්නේ කියලා. ඉතින් ඊට කලින් මතක් කරනවා ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් එහා තියෙන notification එකත් අනිවාර්යෙන්ම on කරගන්න. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට. හරියාලුවනේ අපි වීඩියෝ එකට ඇහිලා ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මම කියන්නම් මොකක්ද මේ ඇප්ලිකේෂන් එක කියලා. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි picsart. ඉතින් ඔයාලට iPhone එකක් පාවිච්චි කරත් ඒ වගේම Android phone එකක් පාවිච්චි කරත් ඔයාලට පුළුවන් මෙන්න මේ picsart කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම පහලින් description එකේ link එකක් දාලා තියන්නම් පළවෙනියට. ඉතින් ඒ ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් මෙන්න මේක ඔයගලන්ගේ phone එකටම ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට තියෙනවා ෆොටෝ ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම කියන්නම් කොහොමද ඒ ටික ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් මම දාලා තියන්නම් description එකේ දෙවෙනියට link එකක්. ඉතින් ඔයා මෙන්න මේක open කරගන්න. ඉතින් එහෙම open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් message එකක් එනවා මොකෙන්ද open කරන්න කියලා. ඉතින් ඔයා මෙන්න මේ Google Chrome කියන එක තෝරන්න. ඊට පස්සේ ඔයා බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා password කියලා ගහන්න තැන. ඉතින් ඔයා මෙතනට ගහන්න ඕනි 77යි 88 කියන password එක. ඉතින් මෙන්න මේ password එක ගහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා submit button එක. ඉතින් ඔයා මෙන්න මේ click කරන්න. ඉතින් මෙන්න මේ click කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි වෙලාවක් ඔයා මෙතන ඉන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් open වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා Google Chrome කියලා එකක්. ඉතින් ඔයා මෙන්න මේ click කරන්න. ඉතින් එන්නේ ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ තරම් ෆොටෝ ඔක්කොම ටික ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම කියනවා කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයා එක ෆොටෝ එකක් උඩ මෙන්න මේව ටච් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා උඩම ඩවුන්ලෝඩ් icon එක. ඉතින් ඔයා මෙන්න මේ ඩවුන්ලෝඩ් icon එක මෙන්න එහෙම ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරන්නද කියලා ඉල්ලනවා. ඔයා මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක ටච් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් මම ඔයගලන්ට කිව්වේ කොහොමද ෆොටෝ ටික ඩවුන්ලෝඩ් කරගන්න තියෙන විදිය. ඉතින් ඔයා මෙන්න මේ ෆොටෝ ඔක්කොම ටික ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් දැන් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන් අයින් වෙනවා මෙන්න මේ විදිහට. හරි ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එකෙන් අයින් වුණාට පස්සේ ඊළඟට තියෙන අපිට මෙන්න මේ picsart කියන ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඉතින් දැන් මම මෙන්න මේ picsart කියන ඇප්ලිකේෂන් එක මෙන්න එහෙම ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් picsart application එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යටම තියෙනවා ධන icon එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකේ තියෙන වීඩියෝ ටික වගේම ෆොටෝ ටික මෙතනින් පෙනෙනවා. ඉතින් ඔයා මෙතනින් පල්ලට යන්න. ඉතින් මෙතනින් පල්ලට ගියහම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා color background කියලා. ඉතින් ඔයා මෙතනින් background එක තෝරගන්න ඕනේ. ඉතින් ඔයා මෙතනින් තෝරගන්න ඕනේ මෙන්න මේ සුදු පාට background එක. ඉතින් මම මෙන්න මේක ටච් කරනවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට ඕපන් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා tool වගේ. ඉතින් මෙන්න මේ tool වලින් ඔයා මෙන්න මේ පැත්තට එන්න. ඉතින් මෙන්න මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add photo කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔක්කොම ෆොටෝ ටික මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයා ඇඩ් කරගන්න ඕනේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ ටික නෙමෙයි ඔයාගේ ෆොටෝ එකක් ඇඩ් කරගන්න. ඒ කියන්නේ ඔයා හදන්න ඉන්න ෆොටෝ එක මෙතනින් ඉස්සෙල්ලාම ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම එක ෆොටෝ එකක් මෙන්න එහෙම ඉස්සෙල්ලාම ඇඩ් කරගන්නවා. ඉතින් එහෙම එක ෆොටෝ එකක් ටච් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add photo කියලා. ඉතින් මම මෙන්න මේක ටච් කරනවා. ඉතින් මෙන්න මේක ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක මෙතනට ඇඩ් වුණා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඊතලයක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක ඇදලා මෙන්න එහෙම ලොකු කරගන්න. ඉතින් මම මෙන්න මේ ගානට ලොකු කරගන්නවා. ඉතින් ලොකු කරගෙන මම මෙන්න මේක ටිකක් අයිනට දාගන්නවා. ඉතින් ඔයාලා මේක කැමති තැනක තියාගන්න පුළුවන්. මම මේම අයිනට දාගත්තා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ආයිත් මේ සුදු පාට background එක උඩ මෙන්න එහෙම ටච් කරන්න. ඉතින් මෙන්න එහෙම ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ආයිත් අපිට ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතන යටින්. ඉතින් ඔයා ආයිත් මෙන්න මේක ටච් කරන්න. ඉතින් ඔයා මේක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔක්කොම ෆොටෝ ටික ආයිත් පෙන්නනවා.
හරි ඉතින් ඔයා ඊට පස්සේ ඇඩ් කරන්න ඕනේ මම ඩවුන්ලෝඩ් කරගන්න කියපු ෆොටෝ එක. ඉතින් ඔයාලට මෙතන කැමති ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් එක ෆොටෝ එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. ඉතින් මම දැන් එක ෆොටෝ එකක් මෙන්න එහෙම ඇඩ් කරගන්නවා. ඉතින් මේක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මෙතන උඩ තියෙනවා ඇඩ් කියලා. ඉතින් මම මෙන්න මේ ක්ලික් කරනවා. ඉතින් ඒ ක්ලික් කරාම ඒකත් මෙන්න මේ විදිහට පේනවා. ඉතින් ඒකත් මෙන්න මේ ඊතලෙන් මම ලොකු කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් අනිත් ෆොටෝ එක වැහෙන්නම ඔයා මෙන්න මේ විදිහට ලොකු කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ යට ෆොටෝ එක වැහුණා උඩ ෆොටෝ එක විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට ටූල් වගේක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේකේ මේ පැත්තට එන්න. ඉතින් මෙන්න මේකේ මේ පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔප්ෂන් එකක් තියෙනවා බ්ලෙන්ඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ස්ක්‍රීන් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් යට ෆොටෝ එක උඩට මතුවලා ආවා. ඉතින් ඔයාලට ඔයාගේ පොසිෂන් එක, ඒ කියන්නේ මෙතන තැන හරි නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරලා ඔයාලට ඕන විදිහට මෙන්න මේ වගේ හදා ගන්න. ඉතින් ඔයාලට හොඳයි කියලා හිතන විදිහට ඔයා මෙන්න එහෙම හදා ගන්න. ඉතින් හදාගත්තට පස්සේ ඔයා මෙතන ආයි බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට ටච් කරන්න මෙන්න මේ විදිහට. හරි ඉතින් මෙන්න මේ විදිහට ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් ආයිත් අපිට ෆොටෝ එකක් මෙන්න මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා ආයිත් මෙන්න ඇඩ් ෆොටෝ කියන එක ක්ලික් කරන්න. ඇඩ් ෆොටෝ එක කියන ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මම දාලා තියෙනවා තව ටයිප් කරපු ඉංග්‍රීසියෙන් ටයිප් කරපු ෆොටෝ ටිකක් දාලා තියෙනවා. ඉතින් ඔයා එන්නේ ෆොටෝ එක උඩ මෙන්න එහෙම ටච් කරන්න. ඉතින් ඒක ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ආයිත් තියෙන උඩ ඇඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ඇඩ් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔප්ෂන් එකක් තියෙනවා ක්‍රොප් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය වචනේ විතරක් මෙන්න එහෙම ක්‍රොප් කරගන්න. එතකොට මේක පොඩ්ඩක් ලස්සන වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා හරි අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ හරි අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් හරි අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරලා ඔයාලට මෙන්න මේ ඕනි තැනකට මෙන්න මේක මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් මේක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකෙත් මේ වගේ ටූල් වගේක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේකේ මේ පැත්තට යන්න. ඉතින් මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔප්ෂන් එකක් තියෙනවා ආයි බ්ලෙන්ඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මල්ටිප්ලේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අපි ටයිප් කරා වගේ මෙන්න මේක මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට මේක ගානට හරියන විදිහට හදාගන්න. ඉතින් මම හදන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් තව ෆොටෝ එකක් මෙන්න එහෙම ඇඩ් කරගන්න. ඉතින් ඒ ෆොටෝ එකක් ඇඩ් කරන්නම තියෙන්නේ ඔය හරි බෑග්ග්‍රවුන්ඩ් එක ටච් කරලා ආයිත් ඇඩ් ෆොටෝ එකට ගිහිල්ලා අර ඉස්සෙල්ලා ඇඩ් කරගත්ත විදිහට මෙන්න මේ විදිහටම ඇඩ් කරගන්න. ඊට පස්සේ අර ඉස්සෙල්ලා වගේමයි මෙන්න මේක මේ පැත්තට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා බ්ලෙන්ඩ් කියලා ඔප්ෂන් එක. ඒ ක්ලික් කරලා මෙන්න මෙතන මල්ටිප්ලේ කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේක ඕනි කොටස විතර මෙන්න එහෙම ක්‍රොප් කරගන්න. ඉතින් මම මෙන්න එහෙම ඕනි කොටස විතර ක්‍රොප් කරගන්නවා. ඊට පස්සේ මේ උඩ තියෙන හරිය ක්ලික් කරලා මේකත් මෙන්න මේ විදිහටම හදාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න එහෙම ඔයාගේ ෆොටෝ එකක් මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් ආයෙ බලමු කොහොමද මෙන්න මේක සේව් කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා හරි අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මෙතන මේ පැත්තට යන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඒ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා සේව් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා ආයි මැසේජ් එකක් අහනවා මෙන්න මෙතන ආයි සේව් කරන්නද කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔයාගේ ෆොටෝ එක සේව් වුණා. මම මෙන්න මෙතන ඩන් කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකට ගිහිල්ලා ඔයා හදපු ෆොටෝ එක තියෙනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි හදපු ෆොටෝ එක මෙන්න මේ වගේ ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් එහා තියෙන notification එකත් අනිවාර්යෙන්ම on කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්.